මේ කට්ටිය හයර් නැති වෙලාවට ඉතින් මේ ඉන්න විදියක් ගැන පෙන්නන්න තමයි යන්නේ. හරි? කට්ටිය හයර් නැති වෙලාවට ඉන්න විදියක් ගැන පෙන්නන්න යන්නේ. මේ මොකද මේක ගෙවල් වල ඉන්න කට්ටිය දකින්නේ නෑනේ. ඒ නිසා මේ දැක්කොත් හොඳයි කියලා හිතුණා. මෙතන මෙහෙමයි සීන් එක වෙන්නේ. ඔන්න හයර්ස් නෑ ත්‍රී වීල් වල කට්ටිය සෙනඟ අඩුයි. ත්‍රී වීල් ඔක්කොම නිකන් තියෙන්නේ. හරි. දැන් මේක බජාජ් වීල් එකේ කරන්න බෑ, මේ පේනවනේ. අන්න ඉන්න විදිය. ආ ඉන්න විදිය. හරි. ඔහොම තමයි ඉන්නේ. හරි. මොකෝ අද හයර් කීයක් දිව්වේ? එකයි තමයි උඩ. එකයි දිව්වේ. ජීවිතේ ගැට ගහගන්න නැති. තව එකක් ගිහලා තියෙන්නේ. ජීවිතේ ගැට ගහගන්න නැති. උදේ කන්නත් මදි. ඕක තමයි තත්ත්වය ඈ. උදේට කන්නත් මදි 300. කන්නත් මදි. උදේ 6 උදේ කන්නත් මදි 300. ඒක තමයි කේස් එක.